අපේ වෙලාව තියෙන්නේ 7:51 කියලා. අත අමාරට අපි රැස් වෙන්න තිබුණේ. එහෙමනම් අපිට අද ඉංග්‍රීසි මාධ්‍යයෙන් සාකච්ඡාවටත් පැතිරියාවේ නැත්නම් අපිට ටිකක් වෙලා ගන්න පුළුවන්. සාකච්ඡාවට ආවොත් අපි ඒක කරමු. මං සම්බන්ධ වෙන්නේ නාතකෙනින්. අපිට මෙහෙන් සංඝයා වහන්සේලා 3-4 නමක් අපේ මෑණියෝ ඉන්නවා. අනිත් එක දිනෙත් ඉන්නවා. ඕ නාතකෙනේ කට්ටිය කීප දෙනෙක් සම්බන්ධ වෙලා ඉන්නවා අද මේකක් නැති නිසා. ඉතින් අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ කටුකුරුන්දේ ස්වාමීන් වහන්සේගේ පොතේ මනසේ මායාව දැන් පිටු 19 කෝද එදා කියවලා තියෙනවා. මගේ අතේ නම් අද පොත නැහැ. ඉතින් ඒ නිසා ඒක සාකච්ඡාව සඳහා එදා නතර කරපු තැනින් පොත කියවීම ආරම්භ කළ දෙන විදිහට මම කරුණාවෙන් ඉල්ලා සිටිනවා. හොඳයි. අවසරයි ස්වාමීන් වහන්සේ. මනසේ මායාව පූජ්‍ය කටුකුරුන්දේ ඥානানন্দ ස්වාමීන් වහන්සේ විසින් රචිත පොත පස්වෙනි පරිච්ඡේදය දියසිරි ගැටුම විඥාන නාම රූප දෙපිළ 24 වෙනි පිටුව පටිච්ච සමුප්පාද ධර්ම න්‍යාය විසින් ලොව ආචාර ධර්ම මනෝවිද්‍යාව හා දර්ශන වාදයන විෂයනට අදාළ විමර්ශන ශේෂ්ත්‍රයට හෙලිකර දෙන ලද සනාතනික ආගයකින් යුතු මූලධර්මයේ වූ කලි චිත්ත සන්තානය තුළ සැඟවුණු ක්‍රියාකාරීත්වයකින් යුතු දියසුලියක් ඇති බවය. අන්‍යෝන්‍ය ප්‍රත්‍ය වශයෙන් ඔවුනොවුන්ට පිහිට වෙමින්ද ඔවුනොවුන් තෙදවත් කරමින්ද යළි යළිත් වටවලල්ලේ කැරකැවෙන විඥානය හා නාමරූපය තුළින් මතුවන සංසාර දියසුලිය වරහන් ඇතුළේ සංසාර වට්ට මුළු මහත් භව ශ්‍රෝතේහි කේන්ද්‍රස්ථානය ගනී. අයන්න යම්සේ එවැත්නි බටකොටු මිටි දෙකක් එකිනෙකට පිහිට වෙමින් සිටගෙන සිටීද එසේම එවැත්නි නාමරූප ප්‍රත්‍යයෙන් විඥානය, විඥාන ප්‍රත්‍යයෙන් නාමරූපය, නාමරූප ප්‍රත්‍යයෙන් සලායතනය, සලායතන ප්‍රත්‍යයෙන් ස්පර්ශය, ස්පර්ශ ප්‍රත්‍යයෙන් වේදනා, වේදනා ප්‍රත්‍යයෙන් තණ්හාව, තණ්හා ප්‍රත්‍යයෙන් උපාදානය, උපාදාන ප්‍රත්‍යයෙන් භවය, භව ප්‍රත්‍යයෙන් ජාතිය, ජාති ප්‍රත්‍යයෙන් ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සය, දුක්ඛ දෝමනස්ස උපායාස වේ. මෙසේ මේ තනිකර දුක් ගොඩෙහි හටගැන්ම වේ. ඉදින් ඇවැත්නි ඒ බටකොටු මිටි දෙකෙන් එකක් ඇද්දේ නම් අනික වැටෙයි, අනෙක ඇද්දේ නම් මෙයද වැටෙයි. එසේම ඇවැත්නි නාමරූප නිරෝධයෙන් විඤ්ඤාණ නිරෝධය වේ, විඤ්ඤාණ නිරෝධයෙන් නාමරූප නිරෝධය වේ, නාමරූප නිරෝධයෙන් සලායතන නිරෝධය වේ, සලායතන නිරෝධයෙන් ස්පර්ශ නිරෝධය වේ, ස්පර්ශ නිරෝධයෙන් වේදනා නිරෝධය වේ, වේදනා නිරෝධයෙන් තණ්හා නිරෝධය වේ, තණ්හා නිරෝධයෙන් උපාදාන නිරෝධය වේ, උපාදාන නිරෝධයෙන් භව නිරෝධය වේ, භව නිරෝධයෙන් ජාති නිරෝධය වේ, ජාති නිරෝධයෙන් ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස නිරුද්ධ වේ. මෙසේ මේ තනිකර දුක් ගොඩෙහි නිරෝධය වේ. සංයුත්ත නිකාය 2:180 පිටුවෙන බුද්ධ ජයන්ති ත්‍රිපිටකය. ආයන්න මේ විඥානයේ නාම රූපය කෙරෙන් ආපසු කරකී එයි. ඉන් ඔබ්බට නොයයි. මෙතකින්ම වරහන් ඇතුවේ කෙනෙක් උපදින්නේය, දිරන්නේය, මැරෙන්නේය, යලි උපදින්නේය. එනම් නාම රූප ප්‍රත්‍යයෙන් විඥානය, විඥාන ප්‍රත්‍යයෙන් නාම රූපය, නාම රූප ප්‍රත්‍යයෙන් සලායතනෙ, සලායතන ප්‍රත්‍යයෙන් ස්පර්ශය, ස්පර්ශ ප්‍රත්‍යයෙන් වේදනාව, වේදනා ප්‍රත්‍යයෙන් තණ්හාව, තණ්හා ප්‍රත්‍යයෙන් උපාදානය, උපාදාන ප්‍රත්‍යයෙන් භවය, භව ප්‍රත්‍යයෙන් ජාතිය, ජාති ප්‍රත්‍යයෙන් ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාසයෝ හටගනිත්. මෙසේ මේ තනිකර දුක් ගොඩෙහි ඇතිවීම වේ. මහා ප්‍රධාන සූත්‍රයේ දීඝනිකාය 2:48 වෙනි පිටුව බුද්ධ ජයන්ති ත්‍රිපිටකය. යන්න මෙතෙක් දුරට ආනන්ද යමෙක් උපදනේ හෝ දිරණේ හෝ මිය යන්නේ හෝ යළි උපදනේ හෝ මෙතෙක් දුරටය. අධිවචන මාර්ගයේ මෙතෙක් දුරට නිරුක්ති මාර්ගය මෙතෙක් දුරට අධිවචන මාර්ගය මෙතෙක් දුරට නිරුක්ති මාර්ගය මෙතෙක් දුරට ප්‍රඥප්ති මාර්ගය මෙතෙක් දුරට ප්‍රඥාවගේ බැස ගැනීම මෙතෙක් දුරට මෙසේ බවක් පෙන්නුම් කිරීමට සංසාර වටයේ කරකැවෙනුවේ එනම් නාම රූප විඥානයේ සමගිනි. මහා නිධාන සූත්‍රයේ දීඝනිකාය 2 බුද්ධ ජයන්ති ත්‍රිපිටකයේ 94 වෙනි පිටුව. මේ දෙබෑයන් අතර කෙරෙන තරඟ ගැටුමේදී විඥාණය තත්‍යතාව ඇක්චුවලිටි නියෝජනය කරන අතර නාම රූපය භව්‍ය රූපීතාවය පොටෙන්ෂියලිටි නියෝජනය කරයි. විඥාණයෙන් ජීව ශක්තිය ලබා දෙන නාම රූපය තුළින් මතුවෙන යටිතල සැකිල්ලක් වරන් ඇතුළේ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් බඳු සලායතනය ආධ්‍යාත්මික බාහිර වශයෙන් දෙපිලකට බෙදී යන්නේ විඥානයේ ඇති වෙන් කර දැනීමේ
වෙන් කර දැනගැනීමේ කෘත්‍යයට අනුවමය. පස්ස වේදනා තණ්හා උපාදාන භව යන තදනුගත ක්‍රියාදාමය නාම රූපෙහි අන්තර්ලීන භව්‍ය රූපීතාව පනගැන්වීමක් පැන්න. මේ විෂම චක්‍රය භවයෙන් සම්පූර්ණ වී ජාතිය උපදින අතර එහි අනිෂ්ට ප්‍රතිඵල වශයෙන් ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස ගලා එයි. අවිජ්ජා සංඛාර අංග දෙක ඉහත දැක්වූ ඡේද තුනෙහිම සඳහන් නොවන නමුදු ඒවාද ගම්‍යමාන වන බව නිගමනය කළ හැක්කේ අවිද්‍යා අන්ධකාරයේම මේ තරඟ ගැටුමට පසුබිම වන නිසාත් සංස්කාර තුලින් ඊට පූර්විකාව හා උත්තේජනය සැපේන නිසාත්‍ය. මෙයට නිදර්ශනය මම හිතනවා මේ වෙලාවේදී අපි අලුත් පිරිසකුත් ඉන්නවා කොහොමද සාකච්ඡාව ආරම්භ කිරීම සඳහා මම හිතනවා ඇහෙනවයි කියලා කාටත් ඈ ඇහෙනවද නීතිගල්ට ඇහෙනවද ඇහෙනවා ස්වාමින් වහන්ස එතකොට අපි කටුකුරුන්දි ස්වාමීන් වහන්සේගෙන් තමයි අපි ඔය පොත දෙපැත්තට දිග අරගත්තේ නැත්නම් ඔක වහලා තිබ්බ පොතක් ඔය කතාව ඔතන තියෙනවා උත්තේජනයක් ඇති කරනවායි කියලා මේක ඇතුළෙම තියෙන එක දෙකට බෙදලා ඒගොල්ලෝ මෙතන පෙරලියක් කරනවා නාම රූප කියලා බෙදා ගන්නවා ඊට පස්සේ නාම රූපයි විඥානයේ අතර සම්බන්ධතාවේ ඊට පස්සේ අවිද්‍යාව උපාදාන ඉතින් ගොඩාක් සම්බන්ධතා තියෙනවා ඒක තියෙන්නේ අර පොල් ගෙඩිය දෙකට බෙදලා මේක ගෑනු පැත්ත මේක පිරිමේ පැත්ත කිව්වට පස්සේ එතනද රණ්ඩුව පොල් ගෙඩිය එකට තියෙන තාක්කල් බෙදින් නැති තාක්කල් ඇස් පැත්ත උල් පැත්ත කියලා දෙයක් නැහෙනි මේ දෙකට බෙදා ගැනීමේදී තමයි අපේ අතර තියෙන මේ පන්ති ભેද ජාති ભેද ස්ත්‍රී පුරුෂ ભેද එහෙම නැත්නම් නිකාය ભેද ගොඩාක් ඇති වෙලා තියෙනවා බෙදෙන්නේ නැතුව ඉන්නත් බෑ පොල්ගෙඩිය වැඩක් ගන්න විදියක් නැහැ නේ ඉතින් දෙකට බෙදපු ගාම මේක ඇස් පැත්ත කියන එක ගෑනු පැත්ත මේක පිරිමි පැත්ත උල් තියෙන පැත්ත ඉතින් ওই දෙක කඩා වියතර පස්සේ මේක ඇතුලෙන් පුදුම ජවයක් ඇති වෙනවා ගෑණිය පිරිමික එකතු වෙච්චාම එහෙම නැත්නම් හතුරෙක් මිතුරෙක් එකතු වෙච්චාම පුදුම ජවයක් ඇති වෙනවා. ඉතින් මේ ජවය ඇති වුණාට පස්සේ ඇති වෙච්ච කෙනාට හිතා ගන්න බෑ මේ මොකද උනේ කියලා. මේ දෙක එකට තියෙද්දි කිසිම කරදරයක් නැහැ. බොහොම ලස්සනට තියෙනවා. අන්තික එකට වෙච්ච විතරයි මේක ප්‍රරෝහණය වෙන්නේ, පැලවෙන්නේ. දෙකට බෙදුවාට පස්සේ පැලවෙන්නේ නැහැ. පොල්ගෙඩියක් බින්දාට පස්සේ පැලවෙන්නේ නැහැ. නමුත් ඒ දෙක බෙදපු වෙලාව ඉඳලා අර බෙදීමේ හටන උත්තේජනය කියන වචනේ තමයි සාංශය පාවිච්චි කරන්නේ. මේකට මේ පද්මසිරිද සිල්ලා මහත්තයා පෙරදින විශ්වවිද්‍යාලේ හිටියේ දැන් නම් ගොඩක් වයසයි. ඔය දැන් ඉන්නේ ඔක්කොම මහාචාර්යවරුන්ගේ මහාචාර්යය. එයා මේකට කියන්නේ මොටිවේෂනල් තියරි කියලා මොනවදෝ කරන්න හිතෙනවා. පොල්ගෙඩියට මොකක්වත් නැහැ. පොල්ගෙඩියනේ පළවෙලා ගහක් හදන එක. මේක දෙකට බෙදිච්ච ගමන් දෙකෝල් අතර සටනයි. අපි එක එක දේවල් කිරීමේ අපි ඒවට ශාසනික වශයෙන් කියන්නේ සංස්කාර කියලා. නිකන් ඉන්න බෑ. මොනවාරි කරන්න ඕනේ. ඉතින් එහෙම කිරීමේ ගතියක් ඇත්තේ නැහැ පොල්ගෙඩිය එකට තියෙනකොට. එහෙම නැත්නම් අර බින්දින්ට ඉස්සෙල්ලා ඊට පස්සේ තියෙන මේ මොටිවේෂනල් තියරි එක මේගොල්ලන්ට තේරෙන්නේ නැති නිසා කොහෙන්ද මේ අපිට දෙයක් කරන්න තියෙන ආශාව උත්තේජනය එහෙම නැත්නම් යමක් කිරීමට මොටිවේට් වෙනවයි කියලා කියන්නේ දිරිගැන් වෙනවයි කියන එක. මේක දෙවියන්වහන්සේ කියලා හිතුවා. මේක තමයි සර්බලධාරි දිව්‍යන්වහන්සේ දිව්‍යනාංශේ මනුෂ්‍යයමවල මනුෂ්‍යරත් මේක දාලා දීලා තියෙනවා. ඒක අපිට බලන්න බෑ. ඒක දෙයියන්ගේ ඇතේ තියෙන කියලා එක අහසෙන් උඩට ගෙනියලා දෙයියන්ට වැඳ වැඳ අනේ අපිට හිතුව පැතුව සම්පත් ලැබෙන්න කියලා කිව්වා. ඊට පස්සේ තව සමහරු හිතුවා මේක මේ গুপ্ত බලවේග එහෙම නැත්නම් අපි කියනවා නම් මේ දේව බලවේගයක් මේවා গুপ্ত බලවේග කියලා මේවට මේ ආරූඪ කරන්න පටන් අරගත්තා. මේ මනස මායා කරන්න පුළුවන්, සුභාසින්සල දෙන්න පුළුවන්, ශාප කරන්න පුළුවන්, අදහන් නැති එකෙක් නැහැ මේ ලෝකේ. එක්කෝ දෙයියෝ අදහනවා. ඉතින් බෞද්ධය කියනකොට අපි කියනවානේ අපි දෙයියෝ අදහන්නේ සර්බලධාරී විදියට නෙවෙයිනේ. ඔය කතරගම දෙයියෝ, සිල්ලර දෙයියෝ ඉන්නවානේ අපිට මේ පළාත් වල දෙයියෝ ඉන්නවා. මේක ප්‍රශ්නයක් නැහැ. හරියට අපේ සභාවක කරු කටයුතු කෙනෙක් වගේ. ඊවැගේම කඩප්පුලියොත් ඉන්නවා. අපි ඕනේ සභාවක ඉන්න නොකැමනා කට්ටිය වගේ. ඒ දෙයියෝ අදහන්න බඩේ එක තිව්වා සමාජයේ සිරිත් කියලා චාරිත්‍ර කියලා. අර කඩප්පුලේ අතාරින්න ටිකවා වාරිත්‍ර කියලා කරන්න එපයි කියලා. ඔය මොන කුණු හරපයක්වත් ඕනේ නැහැ Taman තනියම කැලේ ඉන්නවා. දෙන්නේක් නැහැ. එතකොට ඔය දෙයියන්වංශය අදහස කරන්න දෙන්නේ නැහැ. මං ඔය කුටි මං ඉන්න කුටියේ විශාල මේ භූත බලවේග තියෙනවා කියලා. මම ඉස්ලාම් දාර්ශනිකයෝගේ බුදිය ගත්ත දාර්ශනික ගාමිණි මහත්තයා ගල උඩ හිටියේ උදේ වෙනකම්. දැන් මේ විශ්වාසය කෑ ගහගෙන එළියට එයි කියලා පෑවෙලා.
කට්ටිය කියලා තිනු ඔබ මාංශයේ හිබාන්තේ හිටියොත් තොතින භූත ඇදුවයි කියලා කලේ මේ මේ කෑ ගහන්නේ මෙන්න මේ දෙක වෙන්වීමක් වෙන්වීමනුව ඇතුලේ දියසුලියක් හට ගන්නවා මොකද්ද ඕ නිකන් තල්ලුවක් නිකන් ඉන්න බෑ ගායක් කියලා කියන්නේ ඒ ගායවල જાති තුනක් බුදුහාමරෝ දැනගෙන තිනවා මේ කය නිකන් තියන් ඉන්න බෑ වැඩ කරන්න ඕන වචනේ නිකන් කියන්න බෑ කාට හරි දොඩමළු වෙන්න ඕන හිත නිකන් තියන්න බෑ ඇතුලේ රණ්ඩුව ඉතින් අපි බුදුහාමර 15 වෙනි ඉස්සලා හිටපු සීලම ශාස්ත්‍රුන් වහන්සේලා කය තැම්පත් කරන්නයි වචන තැම්පත් කරන්නයි ශිල්පද හැදුවා. නැත්නම් ඒගොල්ලෝ උත්සාහ කරා. ඒගොල්ලෝ හිතුවේ නෑ මේ හිත හදන්න පුළුවන් කියලා ඒක හිතුවගේ දෙයයන් ආංශක. අපි මේක කීකරු වෙලා හිටියොත් කය කීකරු කරගෙන වචනේ කීකරු කරන දෙයයන් ආංශය අපිට ස්වර්ගයට ගෙනිලා දකුණු පසින් වාඩි කරවලා අපිට සදාකාලික සැප දෙයි කියලා. ඔක තමයි කුණුහර පොත්වල තියෙන්නේ. නැත්නම් සුද්ධ ලියවිලි වල. එහෙම නැත්නම් කිව්වා ශිල්පද කඩාගත්තොත් කීයෝ කින්දේ ඇහුවේ නැත්නම් සදාකාලික අපායයි. ඉතින් මේ අපාය සහ දිව්‍ය ලෝක සංකල්පේ බුද්ධ ධර්මෙත් තියෙනවා. බෞද්ධයන්ට මෙලෝ හතරක් තේරෙන්නේ. බෞද්ධයක් ගිහිල්ලා දෙයියන්ට වැඳගෙන අපාය යන්න බයි තියෙන සබ්බ සරීමේ දෙනවා. මේ අපාය යන්න බයි ඉන්නකම් කරන්නේ කඩප්පුලිකම්. ඒකට ප්‍රධාන හේතුව කය වචනම නෙවෙයි. කය වචනෙන් අපි බලනකොට සෑහෙනකොට හැදිලා තියෙන්නේ. හිත හදන්න පුළුවන් කියලා විශ්වාසයක් බෞද්ධයන්ට නැහැ. බුදුරජාණන් වහන්සේ ඔන්නතන විතරයි ඉන්නේ. ඔය කය හදන වචන හදන එක ඕන පොලිස් කාර්යවට කියලා කරගත හැකි. රිමාන්ඩ් එකට දාලා කරගත හැකි. ඊර ගෙදර දාලා කරගත හැකි. එහෙම නැත්නම් සීනටි කරබලා කරත හැකි. එතකොට ඔපරේෂන් එකට මිනිස්සු එක්ක ගත්තාට පස්සේ බොහෝම කීකරු. කයත් කීකරුයි වචනෙත් කීකරු. ඒක තමයි කොල්ල කුඩු ගහන්නේ. මේ බෞද්ධෝ කය ගහන කුඩු ගහන්න එපයි කියලා. බෞද්ධයි ඉන්නේ ඊට වැඩිය කුඩක් ගහලා. උන් මදේටපත් පමාදේටමත් වෙලා ජීවත් වෙනවා. ඉතින් මේකෙදී ඥානানন্দ ස්වාමීන් වහන්සේ මේ හෙලි කරපු මේ කතාව මිලෝ කෙනෙක් හෙලි කෙරුවේ නැහැ. හැබැයි හෙලි කරාට මේක බුදුහාමුදුරෝ දේශනා කරපු එකක්. මේ මිනිසේ මායාව කියන පොතට මුල්ුණේ කාලකාරාම සූත්‍රය. දැන් ඔය ගේන්න හදන්නේ මහානිදාන සූත්‍රය. ඒතකොට බුදුරජාන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේ අතර මේ දෙකට බෙදීම අපි සාමාන්‍ය හිත කය කියලා කඩනවා. නාම රූප කියලා කඩනවා අපි දැන් මේ වාජනේට මේ වාජනේ කිරිමැටිනේ ඒක ද්‍රව්‍යයක් නෙමෙයි අහුව අල්ලන්න පුළුවන් නවත් එකට අපි නමක් දීලා තියෙනවා කෝප්පේ කියලා ඒ කිරිමැට්ටම තමයි මේ ඒකට කෝප්පේ කියන්නේ නැහැ පීරිසේ කියන්නේ මේ දෙක කැඩුනට පස්සේ දෙක මේකයි දැන් මේ හදපු මනුස්සයාට පාවිච්චි කරන මනුස්සයෙක් බිම දාන්න එපා කඩන්න එපා මේක බොහොම කැඩෙන සුළු දෙයක් ඔය පරිශ්‍රමෙන් පාවිච්චි කරපන් එතකොට මේකේ කෘත්‍යයක් ගන්න පුළුවන් කියනවා ඉතින් බුදුජානක මහන්සී ආනන්ද සාංශය අතර සාකච්ඡාවේදී මේ දෙක අතර මේ දෙකක්ද දැන් මෙතන එක කිරිමැට්ටෙන් හදපු එක දෙකක් වෙලා මේ දෙක අතර දෙකට බෙදෙන්න හේතු වෙච්ච කාරණු හතරක් බුදුහාමුදුරෝ දේශනා කරනවා ආකාර නිද්ද ආකාර සන්ත ලිංග නිමිති උද්දේශ කියලා මේක මේක ක්‍රියා කරන ආකාරයක් තියෙනවානේ මේක වතුර දරාගෙන ඉන්න පුළුවන් අඬුවෙන් අල්ල උස්සන්න පුළුවන් ඊට පස්සේ මේකේ ලිංගයක් තියෙනවා මේක මේකෙන් වෙනස් වෙන ලකුණක් තියෙනවා මේක පීරිසිය මේක කෝප්පේ ඊට පස්සේ උද්දේශය කියලා මිනිසුන් ආපු දාපු නම් දෙකක් තියෙනවා මේකට පීරිසිය කියනවා මේකට කෝප්පේ කියනවා විජිත ලිංග නිමිති ආකාර උද්දේශ හතරක් දීලා මේ මිනිස්සු මේක කෝප්පේ කෝප්පෙමයි ආයේ නෑ කිව්වොත් පොල්ලිංගහන මේක පීරිසි පීරිසිමයි දැන් මේ දෙක කුඩු කරුවට පස්සේ ඔකේ ලිංගයේ ඔකේ නිමිත්ත ඔකේ ආකාරයේ ඔකේ ಉದ್ದೇಶ නැති වෙලා යනවා කිරිමැටි එතකොට රණ්ඩුවක් නැහැ ඉතින් මේ භාවනා කරනකොට මේක ආස්වාසය මේක ප්‍රස්වාසය කියන්නේ කොහොමද මම මේ භාවනා කරපුවා ඉන්නවයි කියලා හිතානේ ටික වෙලා කරන ඔය දෙක සම වෙනවා භාවනාදී ආස්වාසයේ ගුණ ලකුණු ලිංග නිමිති ಉದ್ದೇಶ දියේ වෙලා ප්‍රස්වාසයත් එක්ක මේක එක පිට එක මෙහෙම සම්පාදේ. එතකොට දැන් මේක ආස්වාසය දන්නෙත් නෑ ප්‍රස්වාසය දන්නෙත් නෑ. අපි කියන එකට වායු කොට්ටබ ධාතුව කියලා. එතකොට භාවනාව ඇතැල්ලා යනවා. භාවනාව තියෙන්නේ මේක ආස්වාසය මේක ප්‍රස්වාසය ආස්වාසය ආස්වාසයමයි ප්‍රස්වාසය ප්‍රස්වාසයමයි ආස්වාසය කියන්නේ හුලං ඇතුළට අදිනවා ප්‍රස්වාසය කියන්නේ පිට කරනවා ආස්වාසය මුලමදාක ප්‍රස්වාසයට සමාන නෑ. ඉතින් ඕකෙන් තමයි භාවනා පටන් අරගන්නේ. ඉතින් අපි නාම රූප හොඳට හේතු කරලා දෙනවා. උදේට භාවනා කරපු කෙනෙක් ඉන්නවා නම් උච්චර වයසට යන්න ඕනේ නැහැ මේ අවුරුදු 6 ළමයි එක අපි කරලා තියෙනවා ටික වේලාවක් යනකොට ওই දෙක සම වෙනවා එතකොට මේ ආශ්වාසයට ආශ්වාසය කියන්නත් බෑ ප්‍රශ්වාසය කියන්නත් බෑ ප්‍රශ්වාසයට ප්‍රශ්වාසය කියන්නත් බෑ ආශ්වාසය කියන්නත් බෑ ඒ කියන්නේ ಉದ್ದೇಶ නැතිලා යනවා يعني කරන ආපු දාපු නම
එහෙම නැත්නම් මේ ආශාසික යන හුලං ඇතුළට අදිනවා ප්‍රසවාසික යන පිට කරනවා ඒ දෙක අතර තියෙන හුලං යන්තම් එතන මෙතන උන්චිලාවක් නතර වෙලා තියෙනවා වගේ අච්චර මෙහෙම පැද්දිලක් නැහැ මේ ලිංගේ නැති වෙලා යනවා ආකාරයේ නැති වෙලා යනවා ලිංග නිමිත්තක් නැති වෙලා යනවා ආශාස ප්‍රසවාස නොතේරිය යනවා ඉතින් අද භාවනා කරලා අපි කමඨාන ශුද්ධ කරන්න ගියොත් පන්තියක 10 දිනකකින් 8 දිනකත් ඕක කියනවා. ඒගොල්ලෝ නැගිටලා යනවා. දැන් ඉති කරන්න දෙයක් නැහැ නේ හුස්මත් නැහැ. බල බල හිටිය නම් කිරීමත් නැහැ. සතියත් නැහැ වාගේ. ඒතරින් තමයි භාවනා පටන් අරගන්නේ. මේ භාවනා පටන් අරගන්න තැනට එනකොට මෙච්චර ලස්සන තිබුණේ මේ කෝප්පේ පීසයි කියප එක වගේ ආස්වාස් ප්‍රස්වාස් කියප එක මෙමීට ඈත් වෙලා තිබුණ දෙක ලඟ වෙලා සම්පාත වෙනවා. ඒ කියන්නේ එතනින් තමයි විපස්සනා පටන් අරගන්නේ. ඊට පස්සේ තියෙන වායෝ ධාතුවක වැඩසටහන. කොට මේ ආස්වාසික යන බෑ, ප්‍රස්වාසික යන බෑ. එතකොට ඔළුව මඤ්ඤං වෙනවා. ඉඳගෙන ඉන්න බැරුව වෙනවා. සද්ද ඇහෙන්න පටන් අරගන්නවා. රූප පේන්න පටන් අරගන්නවා. ගන්ධ රස පහස නැති කරදර වෙනවා වගේ පේනවා. වෙන්නේ මොකද්ද? අර ආස්වාස ප්‍රස්වාස දෙක ඒ කියන්නේ පිරිමැදින ගතිය අඩු වෙන්න පටන් අරගන්නවා. දෙකේ වෙනස නැති වෙනවා. ඒකට නම් කරන්න පුළුවන් ගතිය නැති වෙනවා. ඉතින් ආනන්ද අහමුදුන්ගේ බුදුජනන්සේ අහනවා යම් හේකින් මේ ආකාර ලිංග නිමිති උද්දේශ කියන දේවල් නැති වුණොත් ඒකට මේ නම දාගන්න පුළුවන් පටික සම්පස්සේ සහ අදිවචන අදිවචන සම්පස්සේ කියන්නේ යමකට නමක් දාන එක පොඩි දරුවෙක් විදිහට අපි නමක් දාන්නේ. ඒක දාන්න පුළුවන් වේවි කියලා. නෑ දාන්න බෑ. මොකද ඒක සම වෙලා දැන්. පටික සම්පස්සේ මේ ආස්වාසේ ප්‍රස්වාසේ ගැටෙන පිරිමැදින ගතිය අරගෙන අතුලට හුලම් පීරක් ගියා දැන් පිටට හුලම් පීරක් ගියේ කියන තිබුණේ දැන් ඒ දෙක එතන තමයි සිද්ධ වෙන්නේ. එතකොට ඒක දාපු නම හෝ ක්‍රියාපටිපාටියේ පළු දෙක පොල්ගෙඩියේ පළු දෙක වගේ නැති වෙලා යනවා. නැතිලා කියන්නේ කලවම් වෙලා යනවා. එතකොට ලෝකයා කියන්නේ ඒකෙන් බුදුජානන්සේ අපිට නිගමනයක් දෙනවා අන්න ඒ විදිහට ආකාර ලිංග නිමිති උද්දේශ නැති වෙච්ච වෙලාවට හරියට ආනාපානිය නැති වුණා කියලා තමයි ලෝකයා කියන්නේ. දහනාපනය කියන්නේ ඒකට දාපු අර නන් ටිකයි හැඩතලයි නිමිති ටික විතරයි. ඕක නැති වෙන්න පැය ගණන් භාවනා කරන්න ඕනේ නැහැ. ඕන තරම් භාවනා කරපු කෙනෙකුට කමඨාන සුද්ධ වෙලා තියෙනවා නම් පේනවා ඒ තිබුණු හොඳට පෙනිපෙනි තිබුණු ආස්වාද ප්‍රසවාසය නැති වෙනවා. ඒකට මම බණ කියනකොට කියන්නේ දිවේලේ දකින කුකුලාගේ කර්මලා මේ වේලේ පෙනේ සකසේම සුදු වෙලා. මේ කුකුලයි කර්මනේ රතු පාට තමයි. ටික ළඟට කියලා බලන්න සුදු පාටයි. මුලින්ම පණ්ඩිසංශ කියනවා ඈතින් යන කඩිවැලක්, ගෙරිවැලක්, කූඹිවැලක් තියෙනවා කියලා හිතන්න ඈතින් අඬ අපිට පේන්නේ ලණුවක් වගේනේ. අපිට පේන්නේ මුලක් වගේනේ. අපිට පේන්නේ සර්පෙක් වගේනේ. අපි බය වෙලා දුවනවා. පාර අර සර්පෙක් ගිහිල්ලායි කියලා. කවුරු හරි ටිකක් මොන විදිහින් හරි වීරකමක් හිතේ තියන්නේ බය වෙන්න එපා. උඩව ළඟ කියලා බලපන් ගියාම නලියනවා තමයි. හැබැයි සර්පෙක් නෙවෙයි. නලියන නිසා ලණුවකුත් නෙවෙයි. එතකොට හරි තිබුණු බය නැති වෙනවා. ඊට පස්සේ හොඳට උනන් ඇලුවා කූඹිය පිටිපස්සේ කූඹියක් යනවා මිසක්කා. එතන සර්පෙක්වත් එතන වැලක්වත් නැහැ. එතකොට මේ මංසයට බය වෙච්ච සර්පයාට මොකද වුනේ දැන්? මේ මංසයා බය නැතුව මේක බලන් ගිය නිසා පේනවා මේ කූඹිය පිටිපස්සේ කූඹියක් යන එක තමයි අපි වැලක් කියලා මුලක් කියලා සර්පෙක් කියලා බය වුනේ. ඒ ලෝකයා ඉන්නේ එතන. අද මුළු ලෝකෙම බයේ ඉන්නේ. මොකද මේ දන්නේ නැහැ මේ මොකද්ද කතා කරන්නේ කියලා. කවුදෝ කිව්ව පළියට ඉසවත බැනගෙන දුවනවා. හොඳට අපි කියන්නේ ඕක පොඩ කමන්නේ මැරෙන මැරිච්චයි. ශරීරෙල් දැක්කේ නිදක්කච්ච පොඩ ගිල බලපන්. මේ කූඹියක් පස්සේ කූඹියක් කරන මිසක එතන එහෙම වැලක් නැහැනේ. එතකොට ඒ වැලට මොකද උනේ? ඒ අර හිතේ සුණ බය වෙන්නේ විශාල දුවන්න තරම් බය වෙන්නේ සර්පයාට මොකද උනේ? අන්න ඔය වගේ අපි කමඨාන දැනගෙන නැත්නම් කමඨාන සුද්ධ කරගෙන මෙහෙම වෙන්න පුළුවන් කියලා භාවනා කෙරුවොත් එයාට ওই සංසාරේ බය පිළිබඳව මොකද්දෝ නිකන් අපි මේ හුබස් බයක් තිබිලා තියෙන කියලා
මේ ටික නැති වෙලා යනවා. ඊ අදාහ ගන්න බෑ. මේ හරියට මේ ඉඳගෙන හිටපු පුටුව නැති වෙලා ගියා වගේ. නිකන් එක පාට අගාධයකට ඇදගෙන වැටුණා වාගේ විශාල පිරිසක් මානසික අසහන වලට පත් වෙලා සයිකියාට්‍රිස්ලා කාට කියලා බේත් බොනවා. අනිත් භාවනා කරම තාතවාද නැති වුණා, මට උතුරු දකුණු නැති වුණා, මොනවා වුණාද දන්නේ නැහැ, ඉන්න තැනකුත් නැහැ, ඇඩ්‍රස් නැතුව ගියා. එහෙම නැත්තම් සීමාවක් මරියදාවක් පේන්නේ නැතුව ගියා. මම නිකන් මහමුදේ තනි වුණා වගේ, මම නිකන් කැලිය තනි වුණා වගේ, මම නිකන් කාන්තාරික තනි වුණා වගේ. ඉතින් ඔය දේ හතර සැරේ 10 සැරේ වුණාට පස්සේ ඕක තමයි සංසාරේ කියන්නේ. උඹලා ඔය හැංගිලා ආපහු සැරයක් අර කුල් ගෙඩිය දෙකට බෙදලා ගත්ත ජීවිතේ හරි කෝපේ පිරිසේ වෙන්කර ජීවිතේ කියලා කියන්නේ අපි ඉගෙන ගත්තක මේ ශාපේ. අපි ඉගෙන ගත්තන ඕක තමයි කරන්නේ. අපි හැබැයි ආපහු යන්න අපි කිව්වොත් එහෙම ළමෙක් වෙන්න අපිට ඉච්චර වෙලා යන්නේ නැහැ. පොඩි උන්ට හරි ලේසි. පොඩි උන්ට නම් වනම් තාම හිතට අල්ලල නැහැ. වයසට ගිය කෙනාටත් ලේසි බණ අහලා තියෙනවා. වයසට ගිය කෙනාට ලේසි ළමෙක් වගේ කටයුතු කරන්න කැමති නම් වයසට ගිය කෙනාට ලේසි කමඨාන සුද්ධ වෙලා තියෙනවා. අද කිසිම මේ ලෝකේ කමඨාන ආචාර්යවරයෙක් නැහැ ඕක කියලා දෙන්නේ. මොකද උගන්නන්නේ එක බයියෙක් භාවනා කරන්නේ නැහැ. පොත බලාගෙන මෙහෙම කරන්න කේසා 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 කී කිය ඉඳ ලෝමා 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 කී කිය ඉඳ ඊට පස්සේ දන්තා අරගන්න ඕන අරගෙන යනවා. ඔය කියන කෙනා මුල මැදාග දන්නේ නැහැ. මම ඉපදුනේත් එහෙම ලෝකයකට. ඥාන රාම සාංශක දැනගෙන හිටියා මේ ඉන්න බයියන්න කියන්න බෑ මුළු සංස්ථාවම ඥාන රාම සාංශ අයින් කරා. ඇයි මේ බණ කියන්න ගියාම කීයක් හරි හම්බ කරන කන්න බෑ. අටපිරිකර පූජාවල් කරන්න බෑ, නිලුම් මල්වට්ටි පූජාවල් කරන්න බෑ. මේ ඔක්කොම නිකන් හිතරවට්ටකෙලි විතරනේ. ඒවට නිින්ද කරන්න ඕනේ. ඒකත් එකයි ආනාපානි කරුවත් එක අරගෙන නිකන් හම්බෙන්නේ. නිදගත්ත උස්ම බැලුවා. ඔය කොයි එකත් අපි මලක් පූජා කරන මොකද්ද කියන්නේ බලන්නකෝ. පූජේමි බුද්ධං කොසුමෙනි නේන පුඤ්ඤේන මේ තෙන් ලබයි මොකක්. පුප්පං මිලා යති යථායි ධම්මේ කායෝ තථා යති. මොකද්ද කියන්නේ? මේ මල මියවිලා ගියාට පස්සේ මල් අතර වෙනසක් නැහැනේ. කුණු කූඩෙට නෑන්නේ. උප්පම් මිලා යන්තු මල මලයි යන්නේ තත් මගේ කයත් ඔච්චරයි. මේ දැන් නම් මේ ගෑණි මේ මිනිහා මේ ආදරය කරන කන මේ හතුර මල කෝලන්නේ. මැල්ල ගියාට පස්සේ ඔක්කොම සෝම් පිටේට ගියාට පස්සේ ඔය ලේබල් නැහැ. ඒ දිහ උගන්නන්නේ නැහැනේ. පූජා කරන කට නෙළු මල පූජා කළා කියන අනේ දිවි ලෝකයන්ට ලැබේවා. මට සුවඳ මල් මානෙල් මල් වගේ කටහඬ පහළ වේවා. නිලුමක් වාගේ දරුවෝ ලැබේවා. ඔන්න කුණු අරබ කරගෙන යන වැඩ. ඔව් ඔක්කොම කුණු වෙනවා. ඔව් ඔක්කොම අන්තිමට අර පොදු තලයකට වැටෙනවා. අන්න මේ දේ දැනගන්න පුළුවන් නම් නැත්නම් මේ දේ දැනගැනීමටයි මේ ආනාපානය කරන්නේ. ඔය ආනාපානි ගන්න දෙයක් ඇත්තේ නැහැ. ඒක මේ බලන්නේ දිවියකේනම්. වීගුණාට පස්සේ ලිංග නිමිති උද්දේශ ආකාර තමයි අර ඒකට පටවලා තිබුණ ඒකට ආරූඪ කළ තියෙන දේවල් තමයි වී කියලා යන්නේ. ආනපානේ කොහොමඩත් උඹට අයිති නෑ මේ විදිහේ තියෙන හුලන්නේ. ඒක වතුකරනද ඥාන රාම ස්වාමීන් වහන්සේ ආරාධනා කරා ඥාන නන්ද ස්වාමීන් වහන්සේට. මේ මිනිස්සු භාවනා කරන පිස්සු කෙලින්නේ නවගුණ වල අතේ තියාගෙන හිතන්නේ මොනවද? එහෙම නැත්නම් පතන්නේ මොනවද? ඒ හිතන පතන දේවල් ලැබෙනවා. ඒක අපායක්. ඒක සංසාරයක්. ඒ ගියාත්මේ පතපු දේවල් තමයි මේ ලැබිලා තියෙන්නේ. එකක් එක එක සතුටු නෑ. අද අපිට ඇහැ කන ජීවනාසේ බුද්ධෝත්පාද කාලේ සද්ධර්ම ශ්‍රවණේ සියල්ල තියෙනවා. එක එකක්වත් ඉන්නව බලන්න සතුටින් ඉන්නේ. දැන් අද පතන දේවලුත් ඔය සංසාරේ විඳපු නැති දේවල් නෙවෙයි. ගිරිවැලක් යනවා දැකලා බුදුජානනාංශේ ගිරිවැල කියන්නේ අර පුංචි කූඹි జాතියක් නේ. කෝටි ගණන් යනවා. ඒකට බුදුදහමසේ පොඩ්ඩක් නතර වෙලා ආනන්ද හැමදාම කියනවා මේ ගිරිවැලේ එක එකක්වත් නැහැ කියනවා ලෝකේ ශක්තිත රජ වෙච්ච නැති එකෙක්. අද මොකද වෙලා තියෙන්නේ? ආයෙත් හිතනවා ගිරිවැලේ නායකයවෙන්ට ලැබෙනවා නම් හොඳයි. මට ඇමතිකමක් ලැබෙනවා නම් මේක ශක්තිත රජ වෙලා ඉඳලා තියෙන්නේ. ඉතින් අපිට ඒ දේ තේරෙන්න අපි ළඟ තියෙන පින එහෙම නැත්නම් අපි ළඟ තියෙන ඒ ප්‍රභවය තේරෙන භාවනා කරන්න ඕනේ. භාවනා කරන තියෙනවා මේ අපි ඉල්ලන බලාපොරොත්තු වෙන මේ රණ්ඩු කරන මේ පුංචි දේවල් එක තඹයකට වටිනකමක් ඇති දෙයක් නෙවෙයි. ඒ වෙනුවට අපි වර්තමාන මොහොත කැප කරනවා. එහෙම නැත්නම් වර්තමාන ඉඳලා හරියන්නේ නැහැ. අර වැඩ කරන්න ඕනේ, මේ වැඩ කරන්න ඕනේ, අර කරන්න ඕනේ, මේ කරන්න ඕනේ කියලා. මං කියන්නේ
වැඩ කිරුවට කමක් නැහැ මොකද වැඩ කරනකොට ඇඟ යායාම වෙනනේ කරන්න වැඩි සතියෙන් කරපන්කෝ අරක ලැබේවා මේක ලැබේවා කියනට වැඩිය එතකොට අපිට කොතන ගියත් දේවාලයක් කොතන හිටියත් භාවනාවක් ඒ වැඩ කරන මොහොතයි වැඩ නොකරන මොහොතයි කෝලියෝගෙට හිටියත් පල්ලියක හිටියත් පන්සලකට හිටියත් සක්මන් කරත් පරියන්ක හිටියත් අතර වෙනසක් එච්චර ඇත්තෙත් නෑ මේ දේවල් අතර වෙනස ඇති කිරීමෙන් තමයි අපි මේ වර්ග ભેද ආගම් ભેද එහෙම නැත්නම් අර කියන උද්දීපනය අර කියන මොටිවේෂන් එක හදාගන්න දෙකට කඩන්න. දෙකට කැඩුවේ නැත්නම් ඕකේ ගන්න දෙයක් නෑ. ආයෙත් භාවනා කරන්න වෙන්නේ අර වින් කරපු දෙක හිමීට ලං වෙන එක. ඉතින් ඒක භාවනා කරන එකනට ඒක තේරුම් නැත්නම් ගුරුවරයාගේ 100%ක් වැරද්ද කියලා කියනවා. අපිට උපදිනකොට ඒ දැනුම නැහැ. අපේ තම්මල තාත්තලා අපි කුරුවල් ඔළුව සම්පූර්ණ කුරුවල් කරලා තියෙනවා. ආදරයට කියනවා මගේ දරුවට පිරිමියෙක් නම් ගෑණියෙක් ලැබේවා. මොන කෙල්ලෙක් නම් නිසිකලට මිනිහෙක් ලැබේවා. මොන ටික වෙලාවක් ගියාට පස්සේ උන් කාකොටා වැටෙනවා. නයි හැපින්නියෝ වාගේ. අම්මගේ තාත්තගෙත් ගලවනවා ගෙස් ගස්. මටත් කිව්වා දැන් අවුරුදු 36 වයස. උඹට ඉතින් කවුරු හරි ඉන්නවා නම් කවුරුත් ගෙදර නැහැ නම් බයි මායි විතර ඉන්න කෙල්ල රෑට අන්න ගියා මන් දොර ආරිනම් කියලා මම ඉතින් මොකවත් නැතුව නිකන් ඔය උදාසීන මුණ දානකොට අම්මා කියනවා බත් කන ගමන් ළමයි හිටියට කමක් නැහැ පොඩි පුතා ළමයි හිටියට ප්‍රශ්නයක් නැහැ අපි දෙන්න විතර ඉන්නේ මට රෑට දොර ආරිනම් කිව්වා මම ඒත් හිටියා ඒ ගෑනු දෙන්නෙක් වුණත් කමක් නැහැ කිව්වා කියන්නේ අම්මට තියෙන එකම ආශාව අනිත් ඔක්කොම දරුවෝ බැඳලා මම අම්මුම්ම ගායේ තියෙන එකෙක් නේ දෙන්නේ කිටියත් කම ඊට පස්සේ මම අම්මට ගියා අම්මව ගැන කරදර වෙන්න එපා මට මං අවුරුදු 36ක කොල්ලෙක් නේ පශ්චාත්තුපාදි කරලා රස්සාවක් කරලා ඉන්නේ මං ටික බලනකොට අම්මයි නෑ බලපයි කිය අනිත් ඔක්කොම කල වයස වලට වැඩ කරන ගියා මම උන්ගේ කර්මය දැයිකින් 3 දෙනෙක් මැරිලා මේ වෙනකොට ඉන්නකම් කඹරලා රස්සාවල් කරලා මේ දරුවෝ රන්නත්තරලා ඔය ඉන්නවා. මේ වල් සත්තු වගේ ඉන්නවා. පිටියට උන් එක එකටවත් තාත පාත නැහැ මං කියනවා පුළුවන් තරම්. එයිල බණ බහන බෑනේ අපිට මේ දාන දෙන්න තියෙනවනේ. අර ඔකරන් තියෙන මේ ඔකරන් පින්නේ කියලා. ඉතින් මේ දේ දෙමව්පිය අපිට කරන්න කොච්චර කරුණාවකින්ද කියලා බලන්න මොන තරම් තකතියුද කියලා බලන්න. දරුවෙකුට එහෙම මඟුලක් අටවලා දුන්නට පස්සේ හරියට පරණ පෙට්‍රෝල් ලාම්පුවක් කරන් දුන්නා වගේ නේ ඉවරනේ ඒක ඊට පස්සේ. කැඩිච්ච බයිසිකලයක් කරන් දෙන්නකෝ ඒත් හරි. මේ කුණු හරිපේ කරන්න දෙමව්පියන්ට තියෙන කරුණාව නිසානේ මේ ඉදිරි පරම්පරාව තන්නේ ක්‍රම දෙමව්පියන්ට වෛර කරන්නේ. අද ඉන්නේ එකම දරුවෙක්වත් නැහැ දෙමව්පියන්ට වෛර නොකර. දෙමව්පියෝ ලේකිරි කරලා දීලා පත්තු බෝදලේ දීලා බොක්කෙන් හදලා ඔච්චරයි ලැබෙන්නේ. ඉතින් මේ මිලිටරි පතුමා කියනවා දරුවෙක් උපදිනකොට අම්මලා තාත්තලාට කිරි කැටියනේ hina vela නගලනකොට සුර කුමාරයෙක්නේ ඊට පස්සේ මූ ලිංගිකව පරිණත වුණාට පස්සේ මාරා වේශයෙන් අම්ම ළඟට එනවලු මට ලේ ඕනේ මට දත් දෙක ඇවිල්ලා තියෙන්නේ මට රීරි මාංශ ඕනයි කියලා එහෙව් දරුවන්ගේ කතාව දන්න නිසා මම දරුවන් පතන්නේ දරුවන් පිළිවෙන්න මුලත් ඔච්චරයි මට මැදත් ඔච්චරයි මට අගත් ඔච්චරයි ගොඩින් මඩින් මට එපා අම්බ කරගත්ත මිනිසුන්ගේ වැඩේම ඉඳන් නඩු නැති එක කියනවා බලන්න ඉඳන් අඟලක්වත් නැහැ අප්පා ඉඳ ගියක් හදාගන්න විදියක් නැහෙනි ඊට පස්සේ ඒ මැරලා ගිහිල්ලා එතනම තමයි වලලන්නේ ගොඩින් මඩින් මට එපා ඉතින් ඒ කිව්වහම ඕගොල්ලෝ කැමති නැහැනේ ඔගොල්ලෝ කියන්නේ බණ භාවනා කරලත් ගොඩින් මඩින් ලැබෙනවා නම් හොඳයි. දරුවන්ගේ කල වයසට උන් කොක්කෙල්ලන්න පුළුවන් නම් හොඳයි මස් කඩියට. ඉතින් ඕවා කියන්න බණ කියලා දෙන ගුරුවරු ඕනි තරම් ඉන්නව නේද? බෝධි පූජා දෙන්න, පින්කඩේට හල්ලි දාන්න, අපිත් එක්ක අනුරාධපුර යන්න එන්න, වටේට භෝගා වටේ වතුර කල්ලයක් කරන්න කරකෙන්න. ඉල්ලපුදී හම්බ ඇත්තටම අපිට සාප වෙලා තියෙන ඉල්ලපුදී හම්බ වෙච්ච නිසා තමයි. අපි අද හම්බෙච්ච හැම දෙයක් නිසාම මේ ගස්වල හිනා විනාශ කරනවා පරිසරය දූෂණය කරනවා පෘථිවි තලයේ රත් වෙනවා හම්බ කරපු නැති වැද්දන්ගෙන් හම්බ කරපු නැති ම්ලේච්ඡන්ගෙන් කවදාකවත් පරිසරය දූෂණය වෙන්නේ නැහැ උන් ගොඩාක් සුඛෝභෝගී වෙන්නෙත් නැහැ
හරිගියයි කියන ශිෂ්ටාචාර වෙච්ච මනුස්සය තමයි මේ බලත් වැඩ තීරම කරන්නේ. ඔක්කොටම උත්තරේ මොකද්ද? තනිවියන් මම දැන් මෙතන අරණ්‍යගත වියන් රුකුමූලගත වියන් ශූන්‍යාගාරගත වියන් පිරිසත් එක්කනම් කුලයා කෙරේ ගණයා කෙරේ බැඳුනා නම් කඹුරනවා තමයි. ඇදපන් වෛරෝ බරභාගේ කියලා කරේ තියාගත්ත ඇද්දා. මං කියන්නේ තනිකඩ යදින් නෑ කියලා. උන් තව කාගවත් මානසිකත්වයට බලපාන්නේ නෑ. බැඳපු යෝන් වැඩිම දරුවන්ගේ වැඩවලට ඇඟිලි ගහනවා, මිනිහගේ ගෑණිගේ වැඩවලට ඇඟිලි ගහනවා, ඉඩම් බූදල්වලට ඇඟිලි ගහනවා. උදේ ඉඳලා හැන්ද වෙනකම් කක්කන්නේ. ඉතින් ඔය බෙදීම වෙන් කරගන්න එක තැනකට යන්න නම් ඒක නා භාවනා කරන්න ඕනේ. මම මේ බලාගෙන ඉන්න අරමුණ ගෙවෙනකම් නැති වෙනකම් නැති කරන්න එපා, විනාශ කරන්න එපා. ඒ විනාශ වෙනකොට වැරද්දක් කියලා හිතන්න එපා. එතකොට මේ සතිය නැතුණයි කියලා හිතන්න එපා, සමාධිය නැතුණයි කියලා හිතන්න එපා. එතෙන් තමයි භාවනා පටන් අරගන්නේ කියලා ඉදිරියට යෑමට ආරාධනා කරලා මම කියනවා. සභාවේ කාට හරි වෙන මොනවාරි කියන්න යමක් තියෙනවා නම් අදහස් ප්‍රකාශ කරන්න අපි විමසමු. එහෙම නැත්නම් අපි පොතට යනවා අපෞසරයන්. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් අත උස්සන්න Zoom එකට. එහෙම නැත්නම් අපි කියන්නේ අපි කියන මොනම දෙයක් කාටවත් තේරිලා නැහැ කියලායි මට තේරෙන්නේ. අපි ඊටම පොත කියාගෙන යනවා පුරුදු තාලට බුලත් ටික කපාපා. හසරේ ස්වාමීන් වහන්සේ, මම කුමාර කතා කරන්නේ. ඔව්. ස්වාමීන් වහන්සේ මෙහෙන් අතක් ඉස්සෙලා තිනවා චින්තා මහත්මිය. හොඳයි. චින්තා කතා කරන්න පුළුවන්. අවසරයි ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ, ඇත්තටම ඔබ වහන්සේ දැන් කතා කරපු ඔක්කොම ගැන වගේ ඊයේ අත්දැකීමක් හම්බ වුණා. මම ඒ ගැන කියන්නයි කතා කරේ. හැබැයි ආධුනිකයෝ ඉන්නව නම් බය වෙන්නෙත් නැහැ කියලා හිතෙනවා. ස්වාමීන් වහන්සේ භාවනා කර කර ඉඳෙද්දී මම හිතන්නේ පැය දෙකක් විතර මං ඉන්නේ ඇති මුකුත් නොතේරෙන තැන. එතකොට එකපාරට සිහිය වගේ එනකොට නිකන් ඒක කියාගන්න අමාරුයි. කියන්නේ හීනයක් වගේ පේන්න ගත්තේ. එතකොට හරියට හීනෙන් පෙනුනේ නිකන් මම වාහනයක යනවා, වාහනේ නිකන් හරවන්න වගේ අර මැදලින් එකට දාලා ඉන්නවා. එතකොට එකපාරට කාර් එක නතර වෙනවා. එතකොට දැන් නිකන් හරියට නිකන් දැන් කාර් එක නතර වෙලා අර නිකන් ඇතුලේ සෆොකේට් වෙලා යනවා වගේ එකක් වගේ තේරෙනවා. කොහොම හරි මම අත උස්සලා ආයි කී එක මේ කාර් එක ඔන් කරන්න හදනකොට කවුරු හරි සීතල අතකින් මගේ අත අල්ලලා නවත්තනවා. එතකොට මට හිතෙනවා හරි මේකත් උනේ හේතුවක් ඇතුවනේ කියලා හිතලා හා කමන්නේ කියලා ඉන්නවා. ඒකම මට තේරෙනවා දැන් කයෙන් නිකන් එන්නේ නිකන් ගිලිහිලා යනවා වගේ ගතියක් තේරෙනවා. නිකන් ෂට් ඩවුන් වෙනවා වගේ. ඒකම පපුව ගෙහෙන්න ගත්තා නිකන් හිතා ගන්න බැරි තරම් පුදුමාකාර විදිහට පපුව ගෙහෙනවා. ඊට පස්සේ කයත් ගෙහෙනවා. කසරයක් මම ඇස් ඇරලත් බැලුවා. ඇස් ඇර මැරිලාද ඉන්නවද මොකද්ද කියලා. ඊට පස්සේ ආයෙ ඇස් වහගත්තා. ඊට පස්සේ මං හිතුවා කාගෙන ඉන්නවා කියලා. සෑහෙන වෙලා ඉන්නකොට ඇඟ ඇතුලෙන් තේරෙනවා මේ සමහරවිට කියනවනේ අර මැරෙන්න යනකොට එහෙමත් මේ නිකන් පඩේලි යනා වගේ එකක් වෙනවා කියලා. ඒ වගේ නිකන් ඇඟ ඇතුලේ වෙනස්කම් ඔක්කොම තේරිලා මේ නිකන් පඩේලි යන්න හදනවා වගේ එකක් තේරුණා. දැන් ඒකත් දැන් මං බලන් ඉන්නවා. දැන් ඇත්තටම මෙතන වෙයිද මං පුටු එක වාඩි වෙලා භාවනා කරන්නේ. ඊට පස්සේ මං දැන් නිකන් ගල් වෙනවා වගේ එකකුත් තේරුණා. ඊට පස්සේ මං හිතුවා දැන් මට නැගිටින්න පුළුවන්ද දන්නේ නැහැ, මොකද්ද වෙන්නේ දන්නේ නැහැ කියලා. ඉන්නකොට මං නැගිටලා යන්න පුළුවන් කමක් ටික වෙලාවකින් ආවා.
ඊට පස්සේ මම නැගිටලා ටොයිලට් ගියා. ඊට පස්සේ අර වේවුලන් එක නතර වෙන්නේත් නැහැ. පපුව ගහන එකත් අඩු වැඩි වෙවි යනවා. කොහොමද මම ඈතිස්සේ තුන් පාරක් විතර ටොයිලට් ගියා. ඒ නිකන් අර සන්නිපාතයක් හැදිලා වගේ පිටුපිට වේවුලනවා වේවුලනවා පපුව ගහනවා. ඊට පස්සේ එක සැරයක් මම ඇඳට ගියා. මේ හිතට කය අරගෙන මේ කයට හිත අරගෙන ඉන්න බැරි තරම් ලොකු ভাইබ්‍රේෂන් එකක් යනවා. එන් පපුව ගහනක හිතා ගන්න බැරි තරම් හයියෙන් වෙනවා. ඊට පස්සේ දැන් මට තේරෙනවා මට කයේ හිත තියාගෙන ඉන්න අමාරු තැනක ඉන්නේ. අර මේ ආනාපාන දිහා බලන්න පුළුවන්, කය දිහා බලන්න පුළුවන්. ඒ වුණාට ආනාපාන සංසිඳෙන්නේ නැහැ කියන එක වෙනුනහම මට ටිකක් දුකක් හිතුණා. මෙච්චර ගේමක් දීලා වෙලා ඒක කරගන්න බැහැ කියන එක වගේ එකකුත් තේරුණා. මේ ඊට පස්සේ ඉන්න බෑ ආපහු මම නැගිටලා සක්මන් කරා සෑහෙන වෙලාව. එතකොට ඉතින් තේරුණා මේ එක එක දේවල් මතක් වෙන්නත් ගත්තා. ඉතින් දුවගේ ග්‍රැජුවේෂන් එක යන ආරමියෝ කියලා මතක් කරනකොට හිතුණා ආ ඔන්න ගහගත්ත ගැටේ දැන් තණ්හාව කිව්වමගේ පටිච්චසමුප්පාදේ ඒක තණ්හා පස්සය බව බව පස්සය ජාති ජරා මරණ ඒ ටික මතක් වුණා. ඊට පස්සේ හිතුණා මතක් වුණාට දැන් මං ගැටේට අහු වුණානේ කියලා. බුදුගුණත් සිහි කරමින් ඉන්නකොට එතකොට හිතුණා මේකත් බයනේ, ඉතින් මැරෙන්නත් බයනේ තාම කියලා. ඒවත් මතක් වෙනවා. මේ වෙන දේවල් ඇතුලේ ඔක්කොම හොඳට තේරෙනවා. මේ ඒ ගැහෙන එක වගේ එක අඩු වැඩි වෙනවා. කොහොම හරි සෑහෙන එළි වෙලා මං ඇඳට ගියා. මේ ඒත් සෑහෙන නිඳ ගියම නැති තරම් ටිකක් එළි වෙන්න වගේ තමයි යන්තම් නිින්ද යන්න හදනකොට හැරෙනවා වගේ වෙනවා. ඉතින් අර ලැබුවාන්ස කිව්ව ටික තේරුණා. කොච්චර ට්‍රයි කරත් ආයෙත් ගැටේ ගහ ගන්න හදනවා, ආයෙත් තණ්හාවක් එන්න හදනවා කියන එක ඉතින් ඒ වෙලාවේ තේරුණා. ඉතින් දුකකුත් ඇති වුණා. ඒක කියන්න ඕන සන්නහස. ඒ වගේ කලබලයක් වෙච්ච වෙලාවක එළියට එන්නේ නැතුව මේ කලබලයේ තුල තමයි අපිට මේ ඇතිවීම නැතිවීම ගොජය එහෙම නැත්නම් උඹට මේක පාලනය කරගන්න බෑ කියන එක, එහෙම නැත්නම් මේකේ ක්‍රමානුකූල ගතියක් නැහැ තියෙන්නේ දියසුලිය කියලා. ඒක තමයි ඥානදාම්දේ වෝටෙක්ස් කියලා දියසුලිය කියලා සඳහන් කරන. ඒ දියසුලියට ආපුවාම තමයි අපි එහා පැත්තේ නිවන. අපි ආපහු දුවගෙන එනවා. ගෙද්දුවගේ ග්‍රැජුවේෂන් එක තියෙනවා, මට වැසිකිලි යන්න ඕනේ, පුටු එකක් අහුනොත් හොඳ නෑ, ඇඳට යන්න ඕනේ කියලා අපි ආපහු අර පරණ පුරුදු කක්කාවට දාන්න හදනවා. ඉතින් ඔහොම එක සැරෙන් නම් එහා පැත්තට යන්න බෑ. මේ අවුල වුණාට පස්සේ වෙවි වෙවි කමඨාන සුද්ධ වෙවි වෙවි, මේක තමයි බුදුරජාණන්සේ කියන්නේ. ඒ වියවුලේදී ඒ ඔක්කොම ඇඟත් ගැහෙනවා, පපුවත් ගැහෙනවා, සන්නිපාත වෙලා බුදුහමතුත් එක්ක ඉන්නේ කියලා තේරෙනවා නම්, ආනපාන තියනවා කියලා වෙලා තේරෙනවා නම්, මේ ගැස්සෙන එකට සතිය තියාගන්න පුළුවන් කියලා තේරෙනවා නම් අපි යනවා මනසට යන්න පුළුවන් ඉතාම උසස් තැනකට. මේ ලෝකේ තියෙන දේවල් තේරෙම කඩලා ගිහිල්ලා නමුත් හුස්ම ගන්නවා, නමුත් මම ඉන්නවා, නමුත් මට බුදුහමතු පිළිබඳ සැකයක් නැහැ. අපි එතනදී බුදුහමරෝ පාව දෙනවානේ, ධර්මයේ පාව දෙනවානේ, සංඝයා පාව දීලා දුවගේ වංගුල ගැන කතා කරනවා, දුවගේ උපාධි උත්සවය ගැන කතා කරනවා, මට මොනවක් කරගන්න බැරි වේවිද කියලා කතා කරන නිසා නිවන දුන්නොත් අපි ආපහු දුවගෙන එනවා. මේ පවුලකින් අහලා ඉන්නම් කියන්නේ නුනට කියලා එන්න බැරි නයි කියලා ආපහු එන්න. ඉතින් ඔහොම දැකපු නැති කවුරක්වත් නැහැ. එහෙම මේ භාවනා කරනකොට ඒ වගේ ගිජහට අපි ඉතිවිසෝ ගාතාව කියලා ආපහු අර දන්න තැන්ට එනවා. ඒ කියන්නේ අපිට අර එහා පැත්තට පනින්න නැත්තම් කය සහ ජීවිතය කැපකරනද, එහෙම නැත්තම් මේ කන්ද නැගලා ඒ පැත්තෙන් බහින්න තු කන්ද එහා පැත්තෙන් බහින්න වීරත්වයක් නැහැ අපිට. ඒ වීරත්වය නැති වෙලා තියෙන්නේ ඒකට අවශ්‍ය කරන මොටිවේෂන් එක, ඒකට අවශ්‍ය කරන කමඨාන සුද්ධ වීම, ඒකට අවශ්‍ය කරන යනකොටම යන්නේ මම මේක වගේ දෙයකට. ඔය තියෙන මඟුල් සේරම විනාශ කරලා යන්නේ. විනාශ වුණාට විනාශ වෙන්නේ නැති මොකද්ද තියෙන්නේ? ආනේ ඒ දේ තමයි බුදුජානනාංශය හැම තැනම පෙන්ලා දෙන්නේ. අපිට කියන්න දන්නේ නැහැ. දරුවගේ විවාහයේ කටයුත්ත හරි වැදගත්, ග්‍රැජුවේෂන් එක හරි වැදගත්, එහෙම නැත්නම් මේ සාමාන්‍ය චාරිත්‍ර වාරිත්‍රික හරි වැදගත් කියලා බුදුහාමර පොඩ්ඩකට පැත්තකට තියලා අපි මේ දේවල් වලට එනවා. ඒක තමයි පමාදේ කියන්නේ.
ඉතින් ඒව තමන්මයි ඒකයි මේ වෙන කවුරුත් නැහැ මගේම තියෙන තකතිරුකම සහ මගේම තියෙන තෘෂ්ණාව ඒ දෙක තේරෙනවා නම් අපි කාටවත් දොස් කියන එකක් නැහැ මේ මට මේ ශාපේ කෙරුවේ අසවලයි කියන මගේ තකතිරුකම මොකද මට අවස්ථාව දීලා තියෙනවා අවස්ථාව දුන්නාම මං කියන පස්සෙන්දී කියලා දැන් බෑ මොකද මේ ගෙදර වැඩ තියෙනවා මේ සංසාරේ මේ ආවට පස්සේ අල්ලගත්ත ගුණ කන්දල් ටිකක් නේ ඔය බදාගෙන නටන්නේ මෙතෙන් දෙනකොට දුවේ හිටියෙත් නැහැ ග්‍රැජුවේෂන් එකක් තිබුණෙත් නැහැ කාර් එකක් තිබුණෙත් නැහැ කාර් එකක් තිබුණ කියලා උස්ම ගන්න බැරි කතාවලුත් නැහැ ඔක්කොම හම්බ කරගත්ත දේවල් නේ ඒව තමයි අපිට ඔය අශීර්වාස්තය වද දෙන්නේ බඳපු නැති කෙනෙක් හිතන්නකෝ ඒව නැත්තම් ඔය කාර් ගෙනවා දන්නේ නැති කෙනෙක් තියා හිටින්න ගියාට පස්සේ වෙන අනිශ්චිත භාවයක් දුමා කාර් ගොජයක් ඒ නිකන් කිරිකැලයක් උතුරන වෙලාවට වගේ එහෙම නැත්තම් කැඳ හැලියක් උතුරන වගේ ගොජ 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 ගානවා ඉතින් ඒකට ගොජේ කියලා අපි දාන්නේ සරුවචන්දේ සන්තතිය කියලා දාලා තියෙනවා ඉංග්‍රීසි මාධ්‍යයෙන් ඒකට ෆ්ලක්ස් කියලා කියනවා එතෙන්ද ගිහම අපි ආපවර දන්න තැනට එනවා අපි හිතන්නේ නුපුරුදු දීගට වැඩිය දන්න කණවැද්දුම හොඳයි කියලා මතක නෑ මේ කණවැද්දු උනේ දීග ඇරිලා කිලිම කණවැන්දිලා උපදින්නේ නෑ දැන් කියන දීගට වැඩිය හොඳයි කණවැද්දුම කියලා එහෙම කුණුවල්පයක් මේ ලෝකේ තියෙන්නේ ඉතින් ඒක තේරුම් ගන්න බැරි නිසා ඥානාරාම සංසි කිව්වේ භවනාට පෙළඹෙනකොට ඒ මානසිකත්වයේ මයින්ඩ් සෙට් එක ඒ අප්‍රමාදේ නැත්තම් අප්‍රමාද තමයි වැදගත්ම දේ භවනා හම්බෙන දේවල් ගන්න නෙවෙයි 100%ක් ගුරුම් පන්සිංශ කියන ගුරුවරයාගේ වැරද්දයි කිසි කෙනෙකුට ඒ සාහජ ඥානෙ එන්නේ නැහැ හැබැයි මඟට ගිහිල්ලා ආපු කට්ටිය ඉන්නවා මේකේ බාගෙට ඇසරිච්ච කට්ටිය දූවිලි බාගෙට බැඳිච්ච කට්ටිය ඉන්නවා ඒගොල්ලන්ට මෙහෙම කියනකොට කියනකොට අනිත් දවසේ තව ටිකක් වෙලා යන්න පුළුවන් තව ටිකක් වෙලා යන්න පුළුවන් දැන් නම් මයිලඟ ඉන්නවා පිළිකාව හැදිලා හොඳ තෝම අසනීපේලා මේ ළඟදී මම කවදාවත් යන්නේ නැහැ මලගෙවල් වලට මේ ළඟදී ගියා තුන් මාසේ දානෙට මේ අම්මගේ නිවුන් දරුව දෙන්නෙක් බඩේ එදෙන කුළුඳුලෙයි උන්දම අමා අශීරු තැනක වැඩ කරන කාන්තාවත් මෛත්‍රී ගොඩක් ළඟින් වැඩ කරලා තියෙනවා මම දැන් හිතන බැලලයි කියලා අන්තිම වෙලාවේ අම්මා සෙන්ට්‍රල් බැංකේ වැඩ කරන්නේ තාත්තත් ඒකේ දැන් පෙන්ෂන් අම්මා ළඟ ඉන්නොත් දැන් මේ ළමයා පැටිලිවර ඇවිල්ලා අය ගොඩේ ඉන්න බෑ දැන් ඉන්නේ මට කොන්ෆරන්ස් එකක් ඕගනයිස් කරලා මම ඕක්ලන්ඩ් වල හිටියේ කොන්ෆරන්ස් එකට මම කතා කරා මේ අම්මලිට එන්න උන්නේ නැහැ බඩේ අද තියාගෙන අම්මට කිව්වලු අම දැන් සේරම ඉවරයි ඊවන්ට මට සතිය පිටවන්න පුළුවන් හරි සාන්තව ඉන්නේ අම්මත් හිත කලබල කරගන්න එපයි කිය දැන් මම බණ කියනකොට අම්ම මෙහෙ වාඩි වෙලා ඉන්නේ අම්මට කන් ඇහෙන්නේ නැහැ එයාගේ නංගිට මල්ලිට කන් ඇහෙන්නේත් නැහැ අම්මලත් බෝම්බේ පැපුරාට පස්සේ බැංකුවේ කන් ඇහෙන්නේ නැහැ ඊට පස්සේ මල්ලි කතා කරලා කිව්වා අම්මට කියන්න දෙයක් තියෙනවා ස්වාමීන් වහන්සේ කියලා ඊට පස්සේ ගුළු භාෂාවෙන් කිව්වා ස්වාමීන් වහන්සේට කියන්න කියලා කතා කරන්න පුළුවන් හොඳම සාන්තව දැන් මැරෙන්න පොඩ්ඩයි දැන් බඩ දරු දෙන්නත් මැරෙන්න නියුණු දෙන්න මුළු පවුලම බලන් ඉන්නවා මං අම්මා ඉන්නේ තාමත්ම අශීර්ව අවස්ථාවක මගේ හිත හරි සාන්තයි අම්මට තියෙන ওই ටික තමයි ඒක මොකද අම්මට හරි කනගාටුයි මේ දරුවා මැරෙනවා දරුවත් එක්ක දරුවෝ දෙන්නෙක් මැරෙනවා මොකද අම්මලා උඹලට කරන්න බෑ ඕක මොකද මේ ගෑනිත් එක්කම අවුරුදු 5ක් විතර වැඩ කරලා තියෙනවා ඒ අන්තරායකර ඖෂධ නිවාරණ මණ්ඩලේ මයි ළඟට ගිහිල්ලා මට දුන්න මෙච්චර විතර බෑග් එකක් අතට ඊට පස්සේ මම මොකක්ද මේ තමයි බ්‍රවුන් ෂුගර් කියන්නේ කිව්වා හෙරොයින් බිලියන් ගානක් වටිනවා ඒක මොකද ඒක පරටිම්බ කරන වැඩි බලම මේ අතට බල්ලෙක් ඇවිල්ලා එම්බත් මම දැන් අරගෙන යන කුඩුකාරයෙක් කියලා නෑ ශාන්ස ලෝකේ තියෙන ඔක්කොම බඩු අපි ළඟ තියෙනවා ඔබ හන්සේ දැකලා නෑනේ එතකොට අයිස් ඇවිල්ලා නැහැ හෙරොයින් බ්‍රවුන් ෂුගර් කියන එක හොඳ එක. ග්‍රෑම් 10ක් තිබුණොත් මර නඩුම්. එයා තමයි ඒක පරිශන කරන්නේ. ඔක්කොම තියෙන ස්වාමීන් වහන්සේ මේකේ මයිලකට තමයි එන්නේ. මේකේ තියෙන නපුර බලන්න කියලා UN එකකට ගිහිල්ලා කතා කරා. මාත් මොහොතේ කිව්වලු මමලා ඒ ටිකෙන් ටික නියන්නේ දන්නව මරණොයි කියලා. මම කලබල නැහැ. අම්මටත් කරන්න තියෙන ඉච්චරයි මොකද අම්මා බය වෙනව නැත්තම්. තාත්තත් ඇඬුවේ නැහැ. ගී කෙනෙක් කිව්වා ඇතුළේ පුදුමාකාර ශෝකකින් හිටියේ වීරසිංහ මහත්තයා ඉතින් hina වෙලා ඉන්න ඕනේ මොකද ඔබ හන්දෙත් එක නැතුව බෑනේ වීරන්ද ඔයගොල්ලෝ අඬන දේවල් ඔයගොල්ලෝ සැවෙන දේවල් සැලෙන දේවල් ගත්තොත් ඔය භාවනාව කඩන්න විතරයි උදව් වෙන්නේ ඔය වෙලාවේදී ඕනේ කම්මෝගෝචික ආවෝ කියලා රාජා හෝ මා හෝ ගංගා හෝ කියලා පොඩ්ඩක් හිටපන් ඉතින් ඒක ලාවුට්සු කරලා තියුණා කරලා යා කියනවා මේ ඉන්නේ හීනෙකද නැද්ද කියලා මොන විදියෙන්වත් හිතන්න බෑ. ඒ නිසා මට පේනවා මම සමනලෙක් වගේ. මට පියාඹන්න පුළුවන්.
මේක හිතවිල්ලක්ද? එහෙම නැත්නම් සමනලේ එක් වෙලා ඉඳලා මම මේ මිනිස්සෙක් වශයෙන් හීන දකින්න නැත්නම් මිනිස්සෙක් වෙලා ඉඳලා සමනලේ හීන දකින්නවද කියලා මට ෂුවර් නැහැ කියලා. ඒකෙන් තමයි ඉන්දියානු මේ චීන චින්තනයේ පටන් අරගත්තේ. මේ අපි ඉන්න හීන ලෝකෙක ඉන්න මේ කවුද ඔළුවට දාපු කුණු හරපයක් මේ අල්ලන්න බදන්නේ? අපි මේ ලෝකෙට එනකොට මොනවත් තිබුණේ නැහැ. දැන් මේකට පණ එපා කියාගෙන කෑ ගහගෙන අන්න අරය තමයි මේ කෙරුවේ, දෙයයන්ාසිය තමයි මේ කෙරුවේ, අරපරට්ටය තමයි මේ කෙරුවේ, අරපරට්ටි තමයි මේ කෙරුවේ කියලා මොන පිසුද තක තීරකම තියෙනවා. කෘෂ්ණාවයි අවිද්‍යාව ඒක දෙදෙන්න නම් අර ගොජේ තියෙන වෙලාවේ, අනිශ්චිතතාවයේ තියෙන වෙලාවේදී එතනට මේ ඒකත් එක්ක ඉන්න පුළුවන් කියන විශ්වාසය ඉන්නවා. එතන තමයි බුදුහාමුදුරුවෝ කියන්නේ. ඒකත් එක්ක ඉන්න පුළුවන් කියන ධර්ම දැනුම තියෙනවා. ඒක තමයි ධර්මී කියලා කියන්නේ. ඒකත් එක්ක හිටපු කට්ටිය අනුව තමයි මේ අවුරුදු 2500ක් සාසනය ආවේ. නැත්නම් මේක ඈකෝ සංඝාන සංඝයත් එක්ක නෙවෙයි. ඒක තමයි සංඝයා කියන්නේ. ඒක තමයි සීල කියන්නේ. ඉතින් අපි මම පටන් ගන්නකොට වෙලා ගිය බම් පිළිගන්නවා. වෙලාවට අමාරයි. එතකොට ඉංග්‍රීසි මාධ්‍ය කට්ටිය ඇවිල්ලා ඉන්නවද? නැත්නම් අපිට තා ටිකක් කියන්න පුළුවන්. කට්ටිය ඇවිල්ලාලු ස්වාමීන් වහන්සේ. මන්ද එවනම් ඒගොල්ලන්ට අවස්ථාව දීලා අපේ අද ධර්ම සාකච්ඡාව මෙතනින් සිංහලෙන් යන ධර්ම සාකච්ඡාව මෙතනින් නතර වෙනවා. අපි මනස මායාව පොතයි කියෙව්වේ. ඉතින් අපි හැමදාම පොඩ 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 මේක හිතවද ගන්න හැම සුමානෙම කැමති ඕන කෙනෙක් මේ වෙලාවට සූම් තාක්ෂණය හරහා ලොග් වෙන්න. අයනෝ මම මෙතනින් අපේ සාකච්ඡාව સમાප්ත කරනවා. දහතුනි කුටි ස්වාමීන් වහන්සේට මතක් කරනවා ගාථා සජ්ජායනා කරලා මේකේ නිමාව සටහන් කරන්න කියලා. අවසරයි ස්වාමීන් වහන්සේ. එත්තාවතාචං අම්මේහි